උඹ දලා දැම්මා. උඹ ජෝක් වෙනවා සැහෙන්නම. උඹ ලයින් දැම්මා මට කෙලවෙන්නම. උඹ රැගුවත් අපි චොර වෙන්නම. අපි වචන ගැහුවා උඹ කුදු වෙන්නම. යෝ yeah මේ මගේ ඩිස් එක මම රැප් හදන්නේ තොට කෙලවෙන්නම. හය බලපන් හගේ රැප් වල මල්ලිල රගද්දි කොද වැඩක් සාර්ථක. අපි රගනව දවසක උඹලා කොර වෙන්නම. තුඩුවේ කොල්ලෝ ඉන්නේ සෙල්ලම උඩිම රගන කොලෙන්ට පේනන ගතන මම රැස්. පුළුවන් නම් ගහපි මට ඩිස්. මේ කොට කොල්ලෝ මේ අහගනින් සාමෙන් බොඩර් බැල ඉදපන් හොදින්. උඹ කනවා ළඟදිම මගේ අතින්. තෝ මොනද කරේ තෝ මොනද කරේ ඒකද කාලා මටම කිව්වේ මගෙට දාන් මටම කරිත්තයි. මට කියපුවා මම කිව්වත් උඹ උන් උඹට නඩ දේ. යලුවෙන් දැන් මං දැක්කේ ලොලුවගේ පහනුන්ගේ පහනත් උඹට කමක් නෑ උඹට එළියේ එනව නම් සාස්පනෙන් හරි වෙන ක්‍රිකට් හරියනකොට කෙලවනවා තෝ තව කාට හරි සීමාවක් තියාගනි මල්ලි. මගේ නතල් එක පිට ගන්න ගම කාල හන්දියේ දැම්ම බෙට්ට මාව කපපු උඹට කුමට දෙන්නද ආයේ යාලුකම්. චීත්ත වෙගෙ ගිහින් රෙදි හොදපන් මට ඩිස් කරාට වඩහලා ඉඹ ගහගනින්. හොඳ ලාඩමක් හොඳ ලාඩමක් හොඳ ලාඩමක් හොඳ ජෝක් වෙනවා සැහෙන්නම. උඹ ලයින් දැම්මා මට කෙලවෙන්නම. උඹ රැගුවත් අපි චොර වෙන්නම. අපි වචන ගැහුවා උඹ කුදු වෙන්නම. මට ඩිස් කරාට වඩා හොඳ උඹ ගහගනින්. හොඳ ලාඩමක් හොඳ ලාඩමක් හොඳ ලාඩමක් හොඳ ලාඩමක්.